දැම්මම වැටෙන්න ඔය වැඩ ජීවිතේ ඔයා නෙමෙයි මමත් වැටිලා තියෙන ඕනේ තරම්. මං කියන්නේ භෞතිකව නෙමෙයි මානසිකව. හරිද? හරි, ඒ වැටෙන හැම වෙලාවකදීම අපි නැගිටිනවා. වැටෙන හැම වෙලාවකදීම පෙරට වඩා හොඳට නැගිටින එක තමයි පුතේ. හරි, සාමාන්‍යයෙන් මිනිස්සෙක්ගේ තියෙන්න ඕනේ ලක්ෂණය. හරි, එහෙම කට්ටිය තමයි පුතේ ජීවිතේ ගොඩාක් ඉස්සරහට ගිහිල්ලා තියෙන්නේ. හරි, ඔයලා බලන්නකො පුතේ එක එක කතාවල් අර කවුද බල්බ් එක හැදුවේ හොයාගත්තේ කවුද? තෝමස් අල්වා එඩිසන්. කී වතාවක්ද අසාර්ථක වුණා කියන්නේ? 999. මං දන්නේ නෑ ඇත්තද කවුද ඒක ගණන් කරේ කියලා. හරි, ඉතින් එහෙම කතාවක් කියනවා. හරි, ඊට පස්සේ KFC එකේ මේ මේ මොකද්ද මෙනු එක හදපු මේ මේ චිකන් එක හදන මනුස්සයා. හරි, මට මතක නෑ මොකද නම මොකද්ද කියලා. මනුස්සයාත් පුතේ අවුරුදු 60 ගානකදී තමයි එයාගේ මේ වැඩේ සාර්ථක වෙන්නේ. ඉතින් ඔයාලගේ තාම පොඩි වයසක් නේ. හරි, ඉතින් ඒක නිසා මං කියන්නේ අදම පටන් ගන්න.